එක්සියුස් මී, මේකෙන් මං බොක්ස් එකක් ගත්තොත් ඔයාට පුළුවන්ද මට ඩිස්කවුන්ට් එකක් දෙන්න? නෑ මිස්, එහෙම ඩිස්කවුන්ට් දෙන්නේ නෑ අපි. බලපන් කොට කෑල්ලක් ගහන් ඇවිල්ලා තව ඩිස්කවුන්ටුත් ඉල්ලනවා. මේ මල්ලි බබෝ මල්ලි බබෝ මේවට ඩිස්කවුන්ට් නෑ. मैं ही मैं अब तुम्हारे ख्यालों में हूँ, मैं सवालों में हूँ, मैं जवाबों में हूँ। मैं तुम्हारे हर एक ख्वाब මල්ලි බබෝ මල්ලි බබෝ. ඕ මිස් ඔව් කියන්න. මොකද අනේ පුදුම වෙලා වගේ? මිස්ගේ හිනාව හරිම ලස්සනයි. ඒක නම් ඉතින් හැමෝම කියනවා. මේ ඒක නෙමෙයි අනේ ප්‍රශ්නේ. මොකද්ද අනේ ඔයාට තියෙන ප්‍රශ්නේ? මට මේකෙන් බොක්ස් එකක් ඕන. ඩිස්කවුන්ට් එකක් දෙන්න බැරිද? මමනේ දෙන්නේ ඔයාට ඩිස්කවුන්ට් එක. මේ දෙන්න කිව්වනේ මට දෙන්න බෑ කියලා. පිස්සු දානේ. අපි මේ පොඩි ප්‍රෑන්ක් එකක් නේ කරේ. කවුද මේ බටු ඇට දෙක කියන ඒවා ගණන් ගන්නෙ? ඒක තමයි. බොසාගේ කොණ්ඩේ දිග දෝනිට අපි කියමු මේ එන එන නැටිච්ච ඩිස්කවුන්ට් දෙනවා කියලා. කියමු කියමු. බය වෙන්න එපා. අනේ මොකද්ද මල්ලි බබා. නම්බුනාම සල්ලි බාගේ ඇති කොල්ලෙක් අක්කේ. නුඹ හොයාගත්තේ හොඳ වැඩි මල් උස පෙනුමද දැක්කේ. මම ටිකක් බාල හින්දා මාව සෙල්ලමටද ගත්තේ..